ඉතාලියේ පරණ බඩු තියෙන කඩයක්. පරණ බඩු කියලා ඔරිජිනල් බඩු තියෙන්නේ. මං හිතන්නේ ලංකාවේ නම් ගොඩක් ගණන්. මේ දැන් බයිසිකල් හින්දා තියෙනවා. මේ බයිසිකල් සුපිරි බයිසිකල් ලයිසන්ස් මාන යූරෝ 150යි. මේක යූරෝ 150යි. ආයේ නියමටම තියෙනවා ආයේ. ලංකාවේ නම් මං හිතන්නේ ලක්ෂ පහක් පැනලා මේක. පහටවත් ගන්න හම්බෙන්නේ නෑ. මේ පරණ ජෙනරේටර් තියෙනවා. බලමු අපි ඇතුළට ගිහිල්ලා පොඩ්ඩක් වීඩියෝ කරන්න දෙයිද දන්නේ නෑ ඉතින්. ගොඩක් බඩු තියෙනවා පරණ බඩු. ගොඩක් බඩු තියෙනවා. Attenzione permesso. Sorry. මෙහෙට බඩු තියෙනවා. අන්න සුපිරි බඩු තියෙනවා. මේක ඇවිල්ලා මස් කපන එකක් මං හිතන්නේ මස් කපන එකක්. 30යි යූරෝ 20යි කොෆි මැෂින් තියෙනවා 55යි 85යි 75යි 25යි. අට්ට ගණන් අඩුයි. මරස නෙමෙයි. අයන් පවා තියෙනවා සුපිරි අයන්. ඒ ලොකු ගණන් නෑ යූරෝ 30යි මේක. තරාදි තියෙනවා නේ මං දන්නේ මේ රොටි චාච්චියක් වෙන්න ඇති. රොටි හදන එකක් කරන්ට් එකෙන්. ඒක නම් 15යිද? යූරෝ 15යි වෙන්නේ. බ්ලෙන්ඩරේ යූරෝ 35යි සුපිරි වණ්ඩියක් සුපිරි භාණ්ඩයයි. එතකොට මේකේ ගොඩාක් බඩු තියෙනවා. ගණන් අඩුයි මම නම් දන්නේ නෑ මොනවද කියලා. කපන කොටන දැති තියෙන ඒවා තියෙනවා. මොනවද කියලා දන්නේ නෑ. නමුත් ගණන් අඩුයි. බ්‍රෂ් කරන යූරෝ 35යි. මට සුපිරි ඔරලෝසුවක් තියෙන එකක් 35යි. ඈ යූරෝ 35යි. අම්මා 35යි. මේක යූරෝ 40යි. කරන්ට් එකෙන් කපන එකක්. ජැක් තියෙනවා නේ වන්ද මේ.